ඔයා දන්නවද ඔයා ගාව තියෙන ජාන වලින් 1%ත් 4ත් අතර ප්‍රමාණයක් ඇවිත් තියෙන්නේ නියැන්ඩතාල්ගෙන් කියලා. ඒක වෙලා තියෙන්නේ නියැන්ඩතාල්ලයි සේපියන්ලයි, ඒ කියන්නේ නූතන මානවයයි එකම කාලයකදී එකම ප්‍රදේශවල ජීවත් වෙලා තියෙනවා. අන්න ඔතනදි තමා ජාන මිශ්‍ර වීමක් වෙලා තියෙන්නේ. ඉතින් ජාන මිශ්‍ර වෙනවා කියලා කියන්නේ ජානත් එක්ක ලක්ෂණ එනවා කියන එකනේ. එතකොට ඒ ලක්ෂණ පිටට පේනවා. අන්න ඔය ලක්ෂණ මොනවද කියන එක ගැන තමයි වීඩියෝ එකක් කරන්න ගියේ. ඉතින් ඔය ගැන කතා කරද්දි මට හම්බුණා මේ දෙන්නම මේ දෙන්නගෙම මුතුන් මිත්තා එක්කෙනෙක් කියලා. ඒ තමා හෝමෝ හයිඩෙල්බර්ගෙන්සිස්. එයා තමා ඔය ඉන්නේ. එයා ගැන අපි මුලින්ම කතා කරන්න ඕනේ. එයා තමා අපේ මුතුන් මිත්තා. එයා ඉඳලා තියෙන්නේ අප්‍රිකාවේ. ඔය අප්‍රිකාවේ හිටපු හයිඩෙල්බර්ගෙන්සිස්ලාගෙන් කට්ටියක් ගිහිල්ලා තියෙනවා යුරෝපෙට, කට්ටියක් ඉඳලා තියෙනවා අප්‍රිකාවෙම. යුරෝපෙට ගියපු කට්ටිය සීතලට දක්වන අනුවර්තනත් එක්ක, මම මේ කියන්නේ අවුරුදු ලක්ෂ ගානක වැඩක්. ඒ අනුවර්තනත් එක්ක එයාට නියැන්ඩතාල්ලා බවට පත් වෙනවා. එතකොට අප්‍රිකාවේ නතර වුණ කට්ටිය හෝමෝ සේපියන්ලා, සේපියන්ලා බවට පත් වෙනවා. එතකොට සේපියන්ලා ලෝකෙ වටේ යන්න පටන් ගන්නවානේ. ඔය ලෝකෙ වටේ ගියපු එකේ ප්‍රතිඵලයක් විදිහට තමයි මං අර ඉස්සෙල්ලා කියපු නියැන්ඩතාල්ලයි සේපියන්ලයි හම්බෙන්නේ. අන්න ඒ කතාව අපි කතා කරන්නේ ඊළඟ එපිසෝඩ් එකකින්. එතකොට අද කතා කරන්නේ හෝමෝ හයිඩෙල්බර්ගෙන්සිස් ගැන. හරි. අද අපි කතා කරනවා එයාගේ ෆොසිල කොහොමද හම්බුනේ, එයා ජීවත් වුණු කාලේ, එයාගේ තාක්ෂණය මොන වගේද, එයා දඩයම් කරපු විදිහ වගේ එයා ගැන කතා කරන්න පුළුවන් සියලු කතන්දර කතා කරනවා. සියලු කතන්දර ගැන ගොඩක් කතන්දර කතා කරනවා. ඇත්තටම පරිණාමයේදී හයිඩෙල්බර්ගෙන්සිස් නිරූපණය කරන්නේ ඉරෙක්ටස්, ඒ කියන්නේ හෝමෝ ඉරෙක්ටස් කියලා කෙනෙක් හිටියනේ කලින්. හෝමෝ ඉරෙක්ටසුයි නූතන මානව විශේෂ. ඒ කියන්නේ අපි කලින් කතා කරපු දෙන්නා. ඒ කියන්නේ සේපියන්ලයි නියැන්ඩතාල්ලයි. ඒ දෙන්න අතර අතරමැදි ස්ථානයක් තමා හයිඩෙල්බර්ගෙන්සිස්ලා නිරූපණය කරන්නේ. හරි. අපි බලමු එයාලා හිටපු කාල වකවානුවයි එයාලා හිටපු ප්‍රදේශයයි. හයිඩෙල්බර්ගෙන්සිස් ඉඳලා තියෙන්නේ අදින් වසර ලක්ෂ අටකට විතර කලින්. ලක්ෂ අටත් ලක්ෂ දෙකත් අතර කාලෙත් තමයි එයා ඉඳලා තියෙන්නේ. මං කලින් කිව්වා වගේ මෙයාලා එක තැනක හිටපු කට්ටියක් නෙවෙයිනේ. ඒ හින්දා මෙයාලගේ ෆොසිල් අපිට හම්බෙලා තියෙනවා. අප්‍රිකාවෙනුත් හම්බෙලා තියෙනවා, ස්පාඤ්ඤයෙන් හම්බෙලා තියෙනවා, ඒ වගේම ජර්මනියෙනුත් හම්බෙලා තියෙනවා. අප්‍රිකාවේදී සැම්බියාවෙත් තමයි හම්බෙලා තියෙන හිස් කබලක්. ඒක මේ රොඩීසියානු මානවයාගේ කියලා තමයි කියන්නේ. මේ තියෙන්නේ ඒක. මේක රොඩීසියානු මානවයා කියලා තමයි කියන්නේ. එතකොට රොඩීසියානු මානවයා කියලා කියන්නේ හයිඩෙල්බර්ගෙන්සිස් කෙනෙක්ම කියලා කට්ටියක් කියනවා. ඒක තමයි ගොඩක් අය පිළිගන්නේ. එතකොට සමහර තැන්වල ඔය චාට්ස් වල එහෙම මේ ඒ කියන්නේ රොඩේසියන්සිස්, ඒ කියන්නේ හෝමෝ රොඩේසියන්සිස් කියලා මෙයාගේ විශේෂයක් විදියටත් හඳුන්වලා දීලා තියෙනවා. ඇත්තටම මෙයා හයිඩෙල්බර්ගෙන්සිස් හිටපු කාලෙම හිටපු ඒ වගේම එක්කෙනෙක්. අර කපාලධාරීත් අයමත් සමානයි. එතකොට දැන් ඔය අපිට හම්බුණ ස්පාඤ්ඤයෙන් හම්බුණා ඇටසැකිලි ගොඩක් හම්බුණා එතනින් කීපයක්ම. එතකොට තව හම්බෙලා තියෙනවා කිව්වා ජර්මනියෙන්. ජර්මනියෙන් හම්බුනේ යටි හනුවක් මං හිතන්නේ. ඔව්. ඒ ෆොටෝ එක නැද්ද දන්නේ නෑ. මේ තියෙන්නේ ඒක වෙන්න ඕනේ. හරි. කොහොම හරි ඔය ඔක්කොම හොයාගත්තනේ. හරි. ඊට පස්සේ අපි කතා කරමු මෙයාගේ ඔළුව මොන වගේද කියලා. හෝමෝ හයිඩෙල්බර්ගෙන්සිස්ගේ හිස් කබල ගැන කතා කරද්දි කතා කරන්න තියෙන වැදගත්ම දෙයක් තමා මෙයාලගේ තියෙන හිස් කබලේ කපාලධාරිතාවය වැඩි. කපාලධාරිතාවය වැඩි කියලා කියන්නේ සාපේක්ෂව හෝමෝ ඉරෙක්ටස්ට වඩා ගොඩක් වැඩි. එතකොට හෝමෝ ඉරෙක්ටස්ට වඩා වැඩි නූතන මානවයාට සමීපයි. නූතන මානවයාගේ කපාලධාරිතාවය 1.5ක් 1.4ක් වගේ අගයක් තමයි තියෙන්නේ ලීටර් වලින් ගත්තොත්. සාමාන්‍ය ඒක ලීටර් වලින් නෙවෙයි කියන්නේ. අර තේරුම් ගන්න පහසු වෙන්න ලීටර් වලින් අපි කියමු. එතකොට 1.4ක් වගේ. ඒ ආසන්නයටම මෙයාගෙත් තියෙනවා. එතකොට කපාලධාරිතාවය වැඩි කියන්නේ මොකද්ද? හිස් කබල ඇතුලේ ඉතින් මොකද්ද තියෙන්නේ මොලේනේ. එතකොට මොලේ ටිකක් හොඳට වැඩිලා තියෙනවා. ඇත්තටම මේක සාක්ෂි වලිනුත් ඔප්පු වෙලා තියෙනවා හෝමෝ ඉරෙක්ටස්ට වඩා මෙයා මොලෙන් වැඩ අරන් තියෙනවා. හරි. ඊට පස්සේ මෙයාගේ මේ පැහැදිලිව පේන්න තියෙන මේ ඇහි බැමි, ඇහි බැමි නෙමෙයි මොනවද ඒවට කියන්නේ? ඇහි බැමි මේ බ්‍රෝ රිජ් එක කියලා නේද කියන්නේ? අන්න ඕක. මෙන්න මේ බැම්ම වගේ එක. හරිද? ඒක අසාමාන්‍ය විදිහට ලොකුයි. මේ කට්ටිය මේ ප්‍රයිමේට් ආවෙන් ගොඩක් අය තියෙනවා මේක. මේක ලොකුයි. ඒකට හේතුව විදිහින් තියෙන විදිහට තියෙන්නේ ගොඩක් ඒවා තියෙනවා එක එක හේතු.. මෙයාලා කොහොමත් නළල පස්සට ගිහිල්ලානේ තියෙන්නේ. නළල පස්සට ගිහිල්ලා තියෙන්නේ. ඕක ටික ටික පරිණාමිකව ඉස්සරහට එද්දි නළල ටික ටික ඉස්සරහට එනවා. මෙයාලගේ තියෙන්නේ මෙහෙම පැතලි වෙලා නළල. ඕක අර හිස් කබලේ ව්‍යුහයත් එක්ක ඕක තමයි ඇවිත් තියෙන්නේ. ඒ කියන්නේ මෙහෙම තමයි තියෙන්නේ. හරි. එතකොට තව මේ ඉන්ට්‍රෙස්ටිං එකක් තියෙනවා. ඒ කියන්නේ මෙයාලා මාංශ භක්ෂකයිනේ. එතකොට අමු මස් මෙයාලා කනවනේ. අමු මස් කද්දි තදින් හපනවනේ. ඒ දැඩිව හපද්දි හිස් කබලට ඇති වෙනවා පීඩනයක්. ඔය පීඩනය මේ නැති කරගන්න මෙන්න මෙතන තියෙන මේ බැම්ම ලොකු වෙන එකේ වාසියක් තියෙනවා කියලත් කියනවා. කොහොම හරි පරිණාමිකව යද්දි මේ ටික ටික මේක නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ඒක නැති වෙලා තියෙන්නේ නළල ටික ටික ඉස්සරහට එනවා අපි. නළල කෙලින් වෙනවා. නළල කෙලින් වෙද්දි මෙන්න මේ ඇහි බැමි අපිට චලනය කරන්න පුළුවන්. මෙයාලට ඇහි බැමි චලනය කරන්න බෑ. එතකොට දැන් අපේ ඇහි බැමි චලනය කරන්න පුළුවන්. ඇහි බැමි චලනය කරන්න පුළුවන් වෙනවත් එක්කම මූණෙන් හැඟීම් ප්‍රකාශන කරන්න පුළුවන් ලේසියෙන්. නේද? එතකොට දුක් අනම් මනම් ඔක්කොම කරන්න පුළුවන් මූණෙන්. එතකොට මෙයාලට ඒ ටැලන්ට් එක තියලා නැහැ. ඒක පරිණාමිකව ඉස්සරහට එද්දි තමා මිනිස්සුන්ට ඇවිල්ලා තියෙන්නේ. හරි. ඔය ටික තමා මේ මූණේ. තව ඉතින් තියෙනවා මෙයාලගේ මූණ ටිකක් ලොකුයි පැතලි ලොකු මූණක් තියෙන්නේ. නහය ටිකක් ලොකුයි මේ අර නියැන්ඩර්තල්ලගේ පැත්තට යද්දිත් මේ ඔය නහය ලොකු වෙන හේතුව කතා කරලා තියෙනවා. ඒ කියන්නේ මං කිව්වනේ සීතල පැත්තට ගියා කියලා. ඔය සීතල පැත්තට යද්දි ඒ දක්වන අනුවර්තනයක් විදිහට නහය ලොකු වීම මෙයාලගේ වෙලා තියෙනවා කියලත් කියනවා. හරි, දැන් අපි කතා කරමු ගින්දර ගැන. එතකොට ගින්දර භාවිතය ගැන කතා කරද්දි මුලින්ම හම්බෙන්නේ අපිට හෝමෝ එරෙක්ටස්ව. අපි අර පොඩි කාලේ ඉගෙන ගත්තේ ගින්දර හොයාගත්තේ එයාලා කියලා. ගින්දර කතා කරද්දි ගින්දර භාවිතයයි ගින්දර පාලනයයි කියලා කියන්නේ දෙකක්. ඇත්තටම හෝමෝ ඉරෙක්ටස් කරේ ඔය භාවිතය කියන වැඩේ. එයාට ගින්දර පාලනය කරන්න බැහැ. ඒ කියන්නේ ඔය කැලේ ලැව් ගින්නක් වගේ වෙද්දි, ඒ කියන්නේ ගින්නක් ඇති වෙන තැනක් ස්වභාවිකව ගින්නක් ඇති වුණොත් එතනින් ගින්දර ටිකක් අරගෙන තමන්ගේ වැඩ ටික කරගන්න හෝමෝ එරෙක්ටස්ට පුළුවන්. එයාට ඒ ගින්න පවත්වාගෙන යන්න බැහැ සහ එයාට ඒ ගින්න ඇති කරන්න බෑ ආයි පාරක්. ගින්න නිවුණොත් ඒක ඉවරයි. ආයි අර ස්වභාවිකව ඇති වුණොත් එයාට ගන්න පුළුවන්. එතකොට ඕක වෙනස් වෙනවා මේ හයිඩල්බර්ගෙන්සිස්ට එද්දි එයාට පුළුවන් ගින්න පාලනය කරන්න. ඕන වෙලාවට ගින්න ඇති කරගන්නත් පුළුවන්. ගින්නෙන් එයාට ඕන කරන වැඩ ටික කරගන්නත් පුළුවන්. හයිඩල්බර්ගෙන්සිස් ගින්දරත් එක්ක ලොකු වැඩ ටිකක් කරලා තියෙනවා. අපි එයාගේ වාසස්ථාන ගැන කතා කරද්දි කතා කරමු මේ ගැන. එයාලා එකම වාසස්ථානයක එකම එයාලා හදාගත්තු වාසස්ථානයේ ගොඩක් කල් ජීවත් වෙලා තියෙනවා. ඒකට මේ ගින්දර එයාලා ඇති කරන්න පුරුදු වෙච්ච එක සහ ගින්දරෙන් එයාලා පාලනය කරන්න පුරුදු වෙච්ච එක හේතුවක් වෙන්න ඇති කියලා කියනවා. මොකද අර දේශගුණික තත්ත්ව වලට මුහුණ දෙන්න එයාලට පුළුවන් එක තැනක ඉඳලා වුණත් දේශගුණික තත්ත්ව වලට මුහුණ දෙන්න පුළුවන් ගින්දර තියෙන හින්දා. ඉතින් සමහර සාක්ෂි වලින් ඔප්පු වෙලා තියෙනවා. ඒ කියන්නේ එකම උඳුන නැවත නැවත දල්වලා තියෙනවා, එකම පාවිච්චි කරලා තියෙනවා කියලා. ඒ කියන්නේ එකම තැන මෙයාලා ගොඩක් ඉන්න හේතුවක් වෙනවා ගින්න හොයාගත්තු එකත්. හරි. ඊට පස්සේ අපි දඩයම කතා කරමු. ඊට පස්සේ දඩයම කතා කරලා මෙයාලගේ තාක්ෂණික කෑලි ටිකට එමු. හරි, දැන් අපි කතා කරමු මෙයාලගේ දඩයම් ගැන. මෙයාලා මාංශ භක්ෂකයි. මෙයාලා ලොකු මහා පරිමාණයෙන් මාංශ භක්ෂකයි. ඒකට හේතුවක් තිබ්බා මෙයාලගේ දේශගුණික විපර්යාසත් එක්ක, ඔය සීතල පැත්තට හුරු වෙනවත් එක්ක ශාකමය ආහාරවල අඩුවක් වෙන්න ගත්තා. ඒ අඩුව හින්දා තමා එයාලා ලොකු මස් තියෙන සත්තු දඩයම් කරන්න පටන් ගත්තේ. අන්න ඒකත් එක්ක තමා මෙයාලගේ අතට ඔය පෙන්ලා තියෙන ලී වලින් හදපු හෙල්ලක් වගේ අයිටම් එකක් එනවා. ඒකෙන් තමයි මෙයාලා දඩයම් කරන්න ගොඩක් පාවිච්චි කරන්නේ. දැවමය හෙල්ලක් පාවිච්චි කරපු පළවෙනි එකා කවුද? හයිඩල්බර්ගෙන්සිස්. එතකොට ඒකෙන් තමයි එයාලා දඩයම් කරන්න පටන් අරන් තියෙන්නේ. හයිඩල්බර්ගෙන්සිස්ලා ආශ්‍රිතව කරපු කැණීම් වලදී හම්බෙලා තියෙන සත්තුන්ගේ එයාලගේ අස්ථිවල තියෙනවා කැපුම් පාරවල්. ඒ කැපුම් පාරවල් වලින් මෙයාලට නිරීක්ෂණය වෙලා තියෙන්නේ ගල් පතුරු වලින් තියුණුව කපපු ගල් පතුරු වලින් කරපු කැපීම් විදිහට. ඒ කියන්නේ මස් කපද්දි වුණු කැපීම් විදිහට තමයි ඒ සත්තුන්ගේ ෆොසිල වලින් හම්බෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයාලා මස් කපන්ඩ ඔය තියුණුව මේ මුවහත් කරපු ගල් වගේ දේවල් පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ මෙයාලා සත්තු දඩයම් කරලා ඒකේ මස් වලින් ජීවත් වෙලා තියෙනවා. ඇත්තටම සත්තු ලොකුවට දඩයම් කරන්න පටන් ගත්තේ මෙයාලා තමයි. ඊට කලින් ඉරෙක්ටස්ලා දඩයම් කරලා කෑවේ නැහැ. ඔය ලොකු සතෙක්. සතෙක්ව දඩයම් කරපුවාම ඒකේ ඉතුරු වෙන ටිකක් එහෙම තමයි කෑවේ. එතකොට මෙයා තමා දැවමේ හෙල්ලක් අරගෙන සත්තු දඩයම් කරලා කන්න පටන් ගත්තේ. හරි. හරි, ඔය ඔක්කොම හරි කියමුකෝ. කොහොමද හරියටම කියන්නේ මෙයා මාංශ භක්ෂකයෙක් කියලා? ඔය ෆොසිල වලින් හම්බෙලා තියෙන අස්ථි වල රසායනික විශ්ලේෂණය කරලා තියෙනවා. ඒ කියන්නේ ඒකේ බලලා තියෙනවා මෙයාලගේ මේ නයිට්‍රජන් සමස්ථානිකවල අනුපාත. ඒකෙන් තහවුරු කරගෙන තියෙනවා මෙයාලා මාංශ භක්ෂකයි කියලා. හරි. දැන් අපි යම් මෙයාලගේ ස්ථිර නවාතැන් ගැන කතා කරන්න. හයිඩල්බර්ගෙන්සිස්ලට ස්ථිර නවාතැන් තියලා තියෙනවා. ප්‍රංශයේ ටෙරා අමාටා වලදී කරපු කැණීම් වලදී හම්බෙලා තියෙනවා මෙයාලගේ නවාතැන් හදලා තියෙන්නේ ලී වලින් තියෙන අතු, දැව අතු, කුඩා දැව කඳන් වගේ ඒවා හිටවලා ගල් වලින් වටේට ආවරණය කරලා වගේ තමා හදලා තියෙන්නේ. වැදගත්ම දේ තමා මෙයාලට ස්ථිර නවාතැනක් තියලා තියෙනවා. එතකොට ස්ථිර නවාතැනක් තියපු පළවෙනියම මෙයාලා කියලා අපිට කියන්නත් පුළුවන්. හරි. කොහොම හරි සරල පැල්පතක් විදිහට තියාගත්ත නවාතැනක් තියලා තියෙනවා, ගිනි මැලයක් තියලා තියෙනවා. ඔය ටික තමා මෙයාලගේ නවාතැනේ දැක ගන්න පුළුවන් වෙන්නේ. හරි, එතකොට මුතුන් මිත්තගේ කතාව ඉවර වෙනවා ඔහොම. ඔය ටික තමයි අපිට කතා කරන්න තිබ්බේ. තව දුරට ඕන නම් කතා කරන්න මෙයා ගැන කරුණු තියෙනවා. ගොඩක් ඒවා මග ඇරෙන්නත් ඇති. අපේ ප්‍රශ්නේ තිබ්බේ මුලින් වෙන තැනකනේ. අපිට මෙයා ගැනත් මේ කතා කරන්න ඕන වුණානේ. දැන් ඔන්න අපි ප්‍රමාණවත් දැනුමක් එයා ගැනත් ගත්තා. ඇත්තටම මේක ඉගෙන ගත්ත එක මං නම් සතුටු වෙනවා. මොකද මේක නොදැන තවම මං මැරෙන්න ගියේ. දැන් ටිකක් හරි දන්නවනේ. හැබැයි ඉතින් මේ මට වැරදුණු තැනුත් ඇති, මග ඇරුණු තැනුත් ඇති. ඔයා මේක ගැන වැඩිපුර දන්නවා නම් කමෙන්ට් එකක් විතර යටින් දාන්න. එහෙනම් මේ ඉස්සරහ කන්ටෙන්ට් වලින් හම්බෙමු. මං මේ වගේ මොන වුණත් එක එක ඒවා කරන්න හිතාගෙන ඉන්නවා. හරි. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..